Hi guys, welcome to IdeaHell tutorial. ඔන්න සතියකට පස්සේ අපි තවත් video editing tutorial එකක් අරන් ඇවිත් තියෙනවා. ඉතින් අපි මීට කලිනුත් video editing tutorials අරන් ඇවිත් තියෙනවා. මේ අපේ හතරවෙනි tutorial එක. ඉතින් මීට කලින් අපි tutorials තුනක් අරන් ආවා. ඉතින් ඔයගොල්ලෝ තාමත් ඒ videos බලලා නැත්නම් ඔයගොල්ලන්ට පුළුවන් YouTube එකට ගිහිල්ලා IdeaHell tutorials කියලා search කරලා අපි කලින් කරපු videos බලන්න. ඉතින් මම green screen එක key කරන එක ගැන ඒ වගේම cards ගැන සහ double acting ගැනත් මේ වෙනකොට ටියුටෝරියල් වීඩියෝස් කරලා තියෙනවා. ඉතින් ඔයගලන්ට පුළුවන් ඒ වීඩියෝස් උත් බලන්න. මම මේ වීඩියෝ එකේ කාඩ් එකක් විදියට දාන්නම්. ඔයාලට මේ කාඩ් එක ක්ලික් කරලත් ඒ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඉෆෙක්ට් එකක් ගැන. ඉතින් ගොඩක් දෙනෙක් මේ ඉෆෙක්ට් එක පාවිච්චි කරනවා ඇති. සමහර අය දන්නේ නැතුව ඇති. ඉතින් Premiere වල තියෙන ගොඩක් වටින ඉෆෙක්ට් එකක් තමයි stabilizing ඉෆෙක්ට් එක කියලා කියන්නේ. අපි බලමු ස්ටැබිලයිස් ඉෆෙක්ට් එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් Premiere වල තියෙන මම මුලින් කිව්වා වගේ වටින ඉෆෙක්ට් එකක් කියන අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා. ඉතින් මමත් Premiere වල තියෙන ගොඩක් awesome ඉෆෙක්ට් එකක් තමයි ස්ටැබිලයිස් ඉෆෙක්ට් එක. ඉතින් අපි බලමු කොහොමද ස්ටැබිලයිස් ඉෆෙක්ට් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් අපිට warp stabilizer ඉෆෙක්ට් එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්නේ අපි හැමෝටම රොනින් නෑ. ඉතින් කැමරා එකකට සෙට් කරලා රොනින් එකක් පාවිච්චි කරලා අපි වීඩියෝ ක්ලිප් එකක් ගත්තොත් මූව් වෙන වීඩියෝ ක්ලිප් එකක් ගත්තොත් ඒක ගොඩක් ස්මූත් විදියට මූව් වෙන වීඩියෝ ක්ලිප් එකක් අපිට ගන්න පුළුවන්. ඉතින් අපි ෆෝන් එකෙන් වීඩියෝ එකක් කරොත් අපි ට්‍රිප් එකක් ගිහිල්ලා එහෙම නැත්නම් YouTube එකට ඔයා වීඩියෝ ක්ලිප් එකක් ගන්නවා නම් ඉතින් ගොඩක් වෙලාවට අපි ෆෝන් එකෙන් තමයි වීඩියෝ කරන්නේ. ඉතින් ඒ වෙලාවට අපි ගන්න ක්ලිප් එක වීඩියෝ ක්ලිප් එක පොඩ්ඩක් හෙල්ලෙන්න පුළුවන්. ඉතින් ඒක වීඩියෝ එකක් අපි දිගටම එඩිට් කරගෙන යනකොට ඒ වගේ හෙල්ලෙන වීඩියෝ ක්ලිප් එකක් තිබුණොත් ඒක කැතයි. ඉතින් මේ හෙල්ලෙන එක ටිකක් ස්මූත් කරගන්න අපිට පුළුවන් මේ ස්ටේබලයිසර් ඉෆෙක්ට් එක පාවිච්චි කරලා. ඉතින් මම රොනින් එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප් එකක් තියෙනවා. අපි ඉස්සෙල්ලා බලමු ඒ වීඩියෝ ක්ලිප් එක. එතනම මම හෑන්ඩ් හෙල් ගත්ත වීඩියෝ ක්ලිප් එකකුත් තියෙනවා. ඉතින් අපි බලමු මේ වීඩියෝ ක්ලිප් දෙකේ වෙනස. ඉස්සෙල්ලාම මම රොනින් එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප් එක මේ විදිහට ප්ලේ කරන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා ඒක ස්මූත් ගොඩක් ස්මූත්. ඉතින් ඒක යනවා කැමරා එකක් මූව් වෙනවා කියලා ඒක තේරෙන්නේ නැති ගන්නට ඒක ස්මූත් ඒ වීඩියෝ එක තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මම හෑන්ඩ් හෙල් ගත්ත වීඩියෝ එක. මම ඒක මේ විදිහට ප්ලේ කරත් ඔයාලට පේනවා මේ වීඩියෝ එක ගොඩක් හෙල්ලෙනවා. ඉතින් අර වගේ ස්මූත් ක්ලිප් ටිකක් පාස් කරගෙන වීඩියෝ එක ඇවිල්ලා මේ වගේ හෙල්ලෙන වීඩියෝ ක්ලිප් එකක් තිබ්බා කියන්නේ මේ වීඩියෝ එක ටිකක් කැතයි. ඉතින් මම මෙතන මේ කහ පාටින් සිලෙක්ට් කරගෙන තියෙන රොනින් එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප් එක. ඒ වගේම මම මෙතන නිල් පාටින් සිලෙක්ට් කරගෙන තියෙන්නේ මම හෑන්ඩ් හෙල් ගත්ත වීඩියෝ ක්ලිප් එක. ඉතින් දැන් මට රොනින් එකෙන් ගත්ත වීඩියෝ ක්ලිප් එකට ආපහු ස්ටේබලයිසර් ඉෆෙක්ට් එක දාන්න අවශ්‍ය නැහැ. මොකද ඒක කොහොමත් ස්මූත් වීඩියෝ ක්ලිප් එකක්. මට හෑන්ඩ් හෙල් ගත්ත වීඩියෝ ක්ලිප් එකට තමයි ස්ටේබලයිසර් ඉෆෙක්ට් එක දාන්න අවශ්‍ය. ඉතින් මම වෙනද විදියටම මට ඉෆෙක්ට් එක දාන්න ඕනේ වීඩියෝ එක මේ විදියට ක්ලික් කරලා මම යනවා මගේ ඉෆෙක්ට්ස් වලට. ඉතින් ඔයගොල්ලන්ට මෙතනින් ඉෆෙක්ට්ස් ගන්න පුළුවන්. ඉතින් මෙතනට ගිහිල්ලා ඔයගොල්ලන්ට ඉෆෙක්ට්ස් නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ ප්‍රොජෙක්ට් එකේ උඩම තියෙනවා වින්ඩෝ වලට ගිහිල්ලා මෙතනින් ඉෆෙක්ට් කියන එක ඇක්ටිව් කරගන්න. එතකොට ඔයගොල්ලන්ට මෙතනින් ඉෆෙක්ට් කියන මේ වින්ඩෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන සර්ච් කරනවා මම වෙනද විදියටම warp stabilizer කියලා. ඔයගොල්ලන්ට පුළුවන් ඊට පස්සේ මේ ඉෆෙක්ට් එක ඇදගෙන ඇවිල්ලා මේ විදියට ඔයගොල්ලන්ට අදාළ ක්ලිප් එක උඩින් දාන්න. ඉතින් ඔයගොල්ලන්ට වැටෙනවා මෙතන analyze in background කියලා. ඒ වගේම effect control වලදී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් warp stabilizing effect එක මේ විදියට වැටලා තියෙනවා. ඉතින් මෙතන frames මගේ වැටලා තියෙනවා 286ක්. ඉතින් ඔයාගේ වීඩියෝ ක්ලිප් එකේ frames ගාන කොච්චරද කියලා ඒ වගේම ඒ frame ගාන analyze වෙනවා. මෙතන load වෙනවා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේක ඇනලයිස් වෙලා ඉවරුණාට පස්සේ අර තිබුණ නිල් පාට පටිය මෙතනින් අයින් වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මේ වීඩියෝ එක ප්ලේ කරලා බලන්න මේක ස්ටේබලයිස් වෙලාද කියලා. මම දැන් මේ වීඩියෝ ක්ලිප් එක ප්ලේ කරලා බලන්න. ඉතින් ඉස්සෙල්ලා මේ වීඩියෝ ක්ලිප් එක ඔයගොල්ලෝ දැක්කා හෙල්ලෙන වීඩියෝ ක්ලිප් එකක් තිබුණේ. ඉතින් ගොඩක්ම හෙල්ලෙනවා. අපි දැන් බලමු ඉෆෙක්ට් එක දැම්මට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එක කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට පේනවනේ ඉස්සෙල්ලා තිබුණ වීඩියෝ ක්ලිප් එකට වැඩිය 90%කටත් වැඩිය හොඳ වීඩියෝ ක්ලිප් එකක් තමයි අපිට මේ වෙනකොට තියෙන්නේ. ඔයගොල්ලන්ට දැන් පැහැදිලිවම අයිඩියා එකක් ඇති. ඉතින් ස්ටේබලයිසර් ඉෆෙක්ට් එකෙන් මොකද වෙන්නේ කියලා. ඉතින් අපිට මේක ගොඩක් වැදගත් වෙන්නේ අපි YouTube එකට වීඩියෝ කරන්න ගොඩක් වෙලාවට මොබයිල් ෆෝන් එකෙන්. ඉතින් අපි අතේ කැමරා එකක් තිබුණත් අපිට රොනින් එකක් නැහැ. ඉතින් රොනින් එකක් තියෙනවා නම් අපිට මේ ඉෆෙක්ට් එක පාවිච්චි කරන්න වෙන්නේ නැති තරම්
ඉතින් අපි මොබයිල් ෆෝන් එකකින් වීඩියෝ කරද්දී අපිට මූව් වෙන ෂොට් එකකට යන්න ඕනොත් ඒ වීඩියෝ ක්ලිප් එකට අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ ස්ටේබලයිසර් ඉෆෙක්ට් එක. ඉතින් මතක් කරන්න ඕනේ පුංචි කාරණාවක් තමයි ගොඩක් දිග වීඩියෝ එකකට මේ ඉෆෙක්ට් එක පාවිච්චි කරන්න එපා. විනාඩි 20ක විතර ක්ලිප් එකක් නම් ඒ විනාඩි 20න් ඔයාට අවශ්‍යම තැන් ටික විතරක් කට් කරලා ඒ තැන් වලට ස්ටේබලයිසර් ඉෆෙක්ට් එක පාවිච්චි කරන්න. ඉතින් මම හිතනවා අද මේ ඉෆෙක්ට් එක ගැන ඔයගොල්ලන්ට අයිඩියා එකක් සම්පූර්ණයෙන් නැති කියලා. ඉතින් ඒ වගේම මේකේ නොතේරෙන දැන් තිබ්බනම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි මේ දේවල් ගැන කතා කරමු. ඉතින් වීඩියෝ එක ඔයගොල්ලන්ට ප්‍රයෝජනයක් වුණා නම් අනිවාර්යෙන් වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම ෂෙයා කරන්න. මේ වගේ වීඩියෝස් බලන්න, මේ දේවල් ඉගෙන ගන්න ආස යාළුවෝ ඉන්න පුළුවන්. ඒ අයට බලන්න අනිවාර්යෙන් වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයගොල්ලන්ටත් ඇති එඩිටින් අයිඩියාස් එක එක සමහරලාට සමහර අයට ඇති එඩිට් අයිඩියාස් හැබැයි ඒක කරගන්න විදියක් තේරෙන්නේ නැති. අනිවාර්යෙන් මේ දේවලුත් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. අපි මේ දේවල් ගැනත් ඔයගොල්ලන්ට එඩිටින් ටියුටෝරියල්ස් දිගටම අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් අපිත් එක දිගටම එකතු වෙලා ඉන්න කියලා හැමෝටම කියනවා. ඉතින් ඉස්සරහටත් අපි Photoshop ගැනත් අපි ඉස්සරහට එඩිටින් ටියුටෝරියල්ස් අරන් එනවා. ඉතින් color grading ගැනත් advanced videos කරන්න කියලා ගොඩක් දෙනෙක් කියලා තිබුණා. ඉතින් අනිවාර්යෙන් අපි මේ දේවල් ගැනත් එඩිටින් ටියුටෝරියල්ස් කරනවා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න කියලා හැමෝටම කියන ගමන් අද වීඩියෝ එකෙන් අපි ගිහින් එන්නම්. ඉතින් අපේ ලබන සතියේ මේ වගේ තවත් වීඩියෝ එඩිටින් ටියුටෝරියල් එකක් අරගෙන හම්බ වෙමු.